හෙලෝ ගායිස් ඉතින් ඔන්න අදාරගෙන ආවේ කලින් වීඩියෝ එකේ ඉතුරු කොටස. එහෙම නැත්නම් කොහොමද අපි හොයාගත්ත ජොබ් එකට ඕඩර්ස් ගන්න කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකවලත් එක්ක කතා කරා කොහොමද අපි ජොබ් එකක් හොයාගන්නේ කියලා. ඉතින් ඒක තව පාර්ට් එකක් ඉස්සරහට එන්නත් තියෙනවා. ඉතින් කොහොමද අපි ජොබ් එක හොයාගත්තට පස්සේ කොහොමද අපි ඕඩර්ස් ගන්න කියලා. ඉතින් එන අපේ වීඩියෝ එක කියලා කතා කරමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. වීඩියෝ එක පොඩ්ඩක් අද ස්කිප් කරන්න. මොකද වැදගත් දේවල් ගොඩක් තියෙනවා මේ වීඩියෝ එක ඇතුලේ. අපි යන් එනම් වීඩියෝ එකට. ඉතින් මම ඔයාලට මුලින්ම කතා කරනවා කොහොමද අපි මේ ඕඩර් එක ගන්න කියලා. ඉතින් ඕඩර් එක ගන්න නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ හොඳ ජොබ් එකක් තෝරගන්න ඕනේ. ඉතින් ඔයාලා මොන ජොබ් එකක් තෝරගන්න දන්නේ නැත්නම් ඉතින් මේ උඩින් දාන link එකෙන් හරි මම ඔයාලට පහ description එකේ link එකක් දාලා තියෙන මේ වීඩියෝ එක කලින් වීඩියෝ එක බලලා ඉන්න ජොබ් එකක් හොයාගන්න. ඉතින් මේ ජොබ් එකක් ඔයාලා හොයාගත්තා කියන්නකෝ. ඉතින් උදාහරණයක් විදිහට අපි ගමු graphic designing. ඉතින් graphic designing ඔයා ඉගෙන ගන්නවා. ඉතින් මම ඔයාලා කලින් කිව්වනේ ඉගෙන ගන්න විදිය සහ කොහොමද අපි මේ ප්‍රොමෝට් කරන්න කියලා. ඉතින් මේ ප්‍රොමෝට් කරත් අපිට business නැත්නම් මේ වැඩේ කරමු. හරි ඔයාලා ඉතින් මේ විදිහට ඉගෙනගෙන graphic design හොඳට ඉගෙනගෙන ඔයාලා දැන් graphic design master කෙනෙක් තත්ත්වයට ඇවිත්ලා දිනවා. ඉතින් ඒත් ඔයාලා ප්‍රශ්නේ orders දෙන්නේ නැති එක. ඉතින් ඔයාලා කරන්න ඕනේ ඔයාලා graphic design වල කරන sub category එකට අදාළ audience එක target කරනවා. ඒ කියන්නේ graphic designing කරනවා නම් graphic design වල part කිවර අපි කඩන්න පුළුවන්. logo design, thumbnail design, poster design වලට මේ කැලි වලට කඩන්න පුළුවන්. ඉතින් poster design කියන්නේ අපි සාමාන්‍යයෙන් tuition class වල කට්ටියට tuition class poster design එහෙම නැත්නම් මොකක්ද online store එකේ තියෙන දේ sell කරන්න හදන posters. ඉතින් මේවා තමයි posters කියන්නේ. ඉතින් අපි posters පැත්ත තෝරගත්තොත් අපි target කරන්න ඕනේ කට්ටිය තමයි tuition class. ඉතින් අපි මේ tuition class සර්ලා අපි target කරන්න ඕනේ. අපේ මේ වැඩේට superiorම ගැලපෙන්නේ මේ tuition class සර්ලා තමයි. අනිත් tuition class සර්ලා ගත්තත් ඔයාලට මේක sub category වලට කඩන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට ශිෂ්‍යත්ව පන්ති, O level පන්ති, A level පන්ති, එහෙම නැත්නම් මොකද courses කරන කට්ටිය මේ වගේ අපිට කැලි වලට මේක කඩන්න පුළුවන්. ඉතින් අපි සාමාන්‍යයෙන් වැඩිපුරම ටාගට් කරන්න ඕනේ O level සහ A level පන්ති කියන දෙක. ඉතින් මේ ශිෂ්‍යත්ව පන්ති නම් වැඩි නැති වුණාට O level A level ඒකෙමුත් වැඩිපුරම A level පන්ති අපි ටාගට් කරන්න ඕනේ. කලින් වීඩියෝ කියලා දුන්නා මේ සර්වර් කොහොමද අපි contact කරගන්නේ කියලා. හරි. ඉතින් ඔයාලා මේ විදිහට class එක දැන් ඔයාගේ sub category එකෙන් ඔයා poster තෝරගත්තා. ඒ වගේම tuition class වලට තෝරගත්තා. ඊට ඒකෙමුත් අපි O level A level කට්ටිය සහ විශේෂයෙන්ම A level. හරි. ඉතින් මෙතනින් ඔයාලා බලන්න ඔයාගේ town එක. ඔයාගේ town එක තියෙනවනේ. ඉතින් ඔයාලා මෙන්න මේ town එකත් එක්ක ඔයාලා බලනවා town එකේ තියෙන class ගැන. ඉතින් ඔයාලා මේක research කරන්න ඕනේ වෙනම. ඊට පස්සේ research කරලා හරියට ඔයාලා audience එක හදාගත්තොත් ඔයාලට ගොඩේ ගොඩ. හරි. ඉතින් ඔයාලා මේක town එකේ තියෙන classes ගන්න ඕනේ. ඉතින් මම අපේ town එකේ මම උදාහරණයක් විදිහට class 5ක් ගන්නවා. ඉතින් මේ class 5න් tuition සර්ලා ඉන්නවා 20ක්. ඉතින් මේ tuition සර්ලා කරන්නේ මොනවද? අපි මේ class කැලි වලට කඩන්න ඕනේ. ඒ කියන්නේ කට්ටිය 10ට අඩුවෙන් ඉන්න class වෙනම කැටගරි එකක්. 10ට අඩුවෙන් ඉන්න කට්ටියයි 50 250 අතර ඉන්න කට්ටිය සහ 500ට වැඩි අය. ඉතින් මේ විදිහට අපිට කැලි 3කට හෝ 5කට විතර කඩන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක කඩාගත්තට පස්සේ ඔයාලා මෙතනින් අනිවාර්යයෙන්ම මේ 10ට අඩුවෙන් ඉන්න කට්ටිය ඉන්න සර්ලව කපලම දාන්න. මොකද එයාලගෙන් ඔයාලට කවදාවත් ඕඩ එකක් ලේසියට ඉන්නේ නැහැ. මොකද එයාලා කරන්නේ ඉන්ඩිවිජුවල් ක්ලාස්. ඉතින් ඉන්ඩිවිජුවල් ක්ලාස් එක සාමාන්‍යයෙන් 4යි 5යි ඉන්නේ. ඒ නිසා එයාලට අවශ්‍ය වෙන්නේ නැහැ කවදාවත් පෝස්ට් එකක් ඩිසයින් කරන්න. ඒ වගේම මේ 500ට වැඩි කට්ටිය එහෙම නැත්නම් 1000ට වැඩි කට්ටිය ඔයාලා අනිවාර්යෙන් කපලා අයින් කරන්න. මොකද එයාලගෙන් ඕඩ එකක් එන්න තියෙන සම්භාවිතාව ගොඩක් අඩුයි. මොකද එයාලා මේ වෙනකොට ඔයාලා ප්‍රොෆෙෂනල් එඩිටර්ස්ලා තියාගෙන ඉන්නවා. එහෙම නැත්නම් ගොඩක් අය තමන්ම එඩිට් කරගන්නවා. ඉතින් ඔයාලා මෙතන ටාගට් කරන්න ඕනේ සුපිරිම සෙට් එක තමයි 50 250 අතර සෙට් එක. ඉතින් මේ සෙට් එක තමයි දැන් grow වීගෙන එන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කට්ටිය එකතු වීගෙන එන කට්ටිය තමයි මෙයාලා. ඉතින් මෙයාලට ඕනේ 500ට ඉහළට යන්න. ඉතින් ඒ නිසා මෙයාලා අනිවාර්යයෙන්ම ඔයාලට ඕඩර් එකක් දෙන්න තියෙන chance එක වැඩි වෙනවා. ඒ නිසා ඔයාලා දැන් තෝරගන්න මේ කට්ටිය. ඉතින් මම graphic design උදාහරණ ගත්තා. ඔයාලට මේක ඕනම දෙයකට කරන්න පුළුවන්. එහෙම නැත්නම් cookery, එහෙම නැත්නම් cake design මේ වගේ දේවල් වලට මේ විදිහට හදන්න පුළුවන්. මේ විදිහට පොඩ්ඩක් හිතලා මම මේ අයිඩියා එක දෙන්න ඕනට මේ අයිඩියා එක ඔලුවට අරගෙන මේ ටික දෙතුන් පාරක් බලලා මේ අයිඩියා එක හොඳට ඔලුවට අරගෙන ඔයාලා මේක ඉස්සරහට ක්‍රියාත්මක කරන්න ඕන. හරි. ඔයාලා මේ කට්ටිය තෝරගත්තා කියන්නේ ඔයාලට දැන් කරන්න තියෙන්නේ මේ ක්ලාස් එකේ සර්ගේ තියෙන පරණ ටියුට් තියෙනවනේ කියන්නේ. ඔයා නැතුව මෙයා වෙන කෙනෙක් ඩිසයින් කරගන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මේ සර්ගේ ඩිසයින් ටික ගන්න එක. ඒ කියන්නේ හොරගම් කරන්න නෙමෙයි. එහෙම මම ඔයාලට කියන්නේ ඔයාලට පුළුවන් මේ ක්ලාස් එකේ නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි ඉන්නවනම් එයාට කියලා මේ සර්ගේ ටියුට් නැත්නම් මෙයාගේ cutouts මෙයාගේ hand bills මේ දේවල් වලට ඉල්ල ගන්න පුළුවන්. ඉතින් ඉස්කෝලේ ළඟට ගියත් ඔයාලා මේ හම්බ වෙනවා. හරි ඔයාලා මේ දේවල් අරගෙන ඔයාලා කරන්න ඕනේ මේව බලලා පොඩ අයිඩියා එකක් ගන්න ඕනේ. ඉතින් අයිඩියා එක විතරයි ගන්න එක කොපි කරන්න එපා කවදාවත්. ඔයාලා අයිඩියා එකක් අරගෙන මේකේ පාට වෙනස් කරලා ඔයාලට කැමති විදියකට ලස්සන කවර් ආර්ට් එක මේසගේ නම මෙයාගේ
ඩිග්‍රී එහෙම තියෙනවනේ ඒවා දාලා තැන අර මේ ඔක්කොම දාලා ලස්සනට ඩිසයින් කරනවා. මේ විදිහට හෑන්ඩ් බිල් එකයි ඒ වගේම කට් අවුට් එකක් ඒ වගේම යාගේ ටියුට් එකක් ඔයා ලස්සනට ඩිසයින් කරන්න ඕනේ. ඉතින් මේ විදිහට ලස්සනට ඔයා ඩිසයින් කරලා ඔයාට කරන්න තියෙන්නේ මේ සර්වර් හම්බෙන්න යන්න ඕනේ. මේ සර්වර් හම්බෙන්න ඔයා දවසක් දාගෙන තමයි මේ සර්වර් හම්බෙන්න යන්න ඕනේ. මොකද නැත්තම් ඔයාට ඕන වුණාට සර් ඉන්නේ නැහැ නේ. ඒ වගේම ඔය සර්වර් හම්බෙන්න යනකොටත් ඔයා බලන්න ඕනේ සර් ඉන්ටර්වල් ක්ලාස් එකේ ඉන්ටර්වල් එකක් හරි එහෙම නැත්තම් ක්ලාස් එකේ ඉවරලා සර් ගෙදර යන්න කිට් වෙන නැත්තම් ඔයා යන්න ඕනේ. ඉතින් ඔය සර් ෆ්‍රී වෙලාවක තමයි මේ වැඩේ කරන්න ඕනේ. නැත්තම් ඔයාලා ක්ලාස් එකේ මැදින් ගිහින් ඩිස්ටර්බ් කරලා මැදින් පැනලා සර් මම මෙහෙම වැඩක් කරනවට පොන්ද මෙහෙම කරන්න කිව්වොත් කවදාවත් ඕඩෙන්නේ නැහැ. ඒ නිසා ඔයාලා මේ විදිහට ක්ලාස් එකේ ඉන්ටර්වල් එකත් එපා මන්නම් කියන්නේ ඔයාලා ඉවරන ටයිම් මේ බල්ල යන්න. යනකොටත් ඕනේ රබර් බාට දෙකයි ෂෝටයි ටී-ෂර්ට් එක බුලත් පිට හැපාන යන්න එපා. පිළිවෙලකට යන්න. ඒ කියන්නේ මං කියන්නේ කෝට් ෂූට් ඇඳලා එහෙම යන්න නෙමෙයි. පොඩක් ඩෙනිමක් ටී-ෂර්ට් එකක් ඇඳලා ලස්සනට ඇඳලා පැලදලා පොඩක් සපත්තු දෙකක් ඇඳලා ලස්සනට පිළිවෙලට යන්න මිනිස්සෙක් වගේ. ඉතින් පිළිවෙලට මේ ගිහිල්ලා සර්ච් එක කතා කරනවා. හොඳට පර්සනැලිටි එකක් තියෙන සර්ට කතා කරන්න ඕනේ. කියන්නේ සමුනාල් කිව්වොත් එකට කපලා කතා කරන්න ඔයා මෙයා කියලා එහෙම කතා කරන්න යන්න පොඩක් පිළිවෙලට කතා කරන්න. මොකද ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක ගොඩක් වැදගත් මේ ජොබ් එකට. ඉතින් ඔයා ජොබ් එක හරියට කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් සර්ට හොඳට කතා කරන්න. හොඳට ඇඳලා පැලඳලා ගිහිල්ලා හොඳට කතා කරන්න. කියන්නේ සාමාන්‍යයෙන් ගෞරවය තියලා ගෞරවයෙන් කතා කරන්න මේ සර්ට. ඉතින් සර්ට ගෞරවයෙන් කතා කරලා එහෙමත් කරලා පස්සේ ඔයාලට පුළුවන් සර්ට කියන්න සර් මගේ ළඟ මේ විදිහට ඩිසයින් ටිකක් තියෙනවා සර් කැමතිද මාත් එක්ක වැඩ කරන්න කියලා. මෙහෙම කිව්ව ගමන් සර් අනිවාර්යෙන්ම ඔයාට ඕඩර් එකක් දෙන්නේ නැහැ. ඉතින් මෙහෙම කිව්ව පළියට සර් ඕඩර් දෙන්නේ නැහැ. මොකද ජීවිතය දැකලා නැති මිනිස්සෙක් එකපාරට ඇවිල්ලා සර් මම මෙහෙම වැඩක් කරනවා ඔයාට කැමතිද මාත් එක්ක ජොයින් වෙන්න කියද්දි මේ වගේ වගකීම් දෙන්නේ නැහැ. ඉතින් ඔයාලා කරන්න ඕනේ ඔයාලා මේ හදාගත්ත ටික ලැප්ටොප් එකට දාගෙන එහෙම නැත්නම් ලැප්ටොප් එක අරන් යන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ෆෝන් එකට දාලා අරන් යන්න. එහෙම නැත්නම් පෙන් ඩ්‍රයිව් එකකට දාලා අරන් යන්න. සර් ඔයාලට පුළුවන් සර්ට කියන්න සර් මෙහෙමයි මම වැඩක් කරනවා. මේ විදිහට ඔයාලා සර්ට කියලා ඔයාලට සර්ට බෑ කියන්න බැරි ඔෆර් දෙන්න. බෑ කියන්න බැරි ඔෆර්ස් ටිකක් දෙන්න ඕනේ. ඉතින් මේ බෑ කියන්න බැරි ඔෆර්ස් කියන්නේ ඔයාලට පුළුවන් සර් මම පළවෙනි ඔයාලට හෑන්ඩ් බිල් 3 පළවෙනි ටියුට් 3 පළවෙනි ටවුට්ස් 3 මම ඔයාලට අනිවාර්යයෙන්ම මම ඔයාලට ෆ්‍රී හදලා දෙනවා. සර් කැමතිද මේ වැඩේ කරන්න? ඉතින් පස්සේ සර් මගේ වැඩ හොඳයි නම් බලලා මට වැඩක් දෙන්න. මෙහෙම කියපුවාම සර් බෑ කියන්න විදියක් නැහැ. මොකද එයාට හොඳ ඔෆර් එකක් මේක. ඉතින් ඒ නිසා සර් බෑ කියන්න බැරි වෙනවා. ඉතින් පොඩ්ඩක් හිතලා බලලා වඩ මේ වැඩේ දෙන්න බලන්න. ඉතින් 90ක් මට විශ්වාසයි වඩ මේ වැඩේ හම්බ වෙයි කියලා ඉස්සරහට. ඉතින් ඒ නිසා ඔයාලා මේක try කරලා බලන්න. ඉතින් ඔයා ගිය ගාම සර් මම මේ වැඩක් කරනවා කැමතිද කියලා කියන්න එපා. කැමති වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ වගේ වැඩක් කරන්න ඔයා අනිවාර්යෙන්ම ඉතින් ඔයාලා සර්ට කියන්න සර් මම මෙහෙම වැඩක් කරනවා සර්ට පළවෙනි ඕඩර්ස් 3 මම ඔයාලා හදලා දෙන්නම් ෆ්‍රී. සර් මාත් එක්ක කැමති නම් දිගට වැඩ කරමු කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට ඕඩර් එක දෙන්න පුළුවන් chance එක වැඩි. ඉතින් ඔයාලට එහෙම දෙන්න බෑ කිව්වනම් ප්‍රශ්නයක් නැහැ. ගෙදර ඇවිල්ලා කලින් හෑන්ඩ් බිල් එකේම නමයි ඩිග්‍රී එකයි යාගේ ඉන්ස්ටිටියුට් එකක් තියෙනවා නම් මේක දාලා ඔයාලට පුළුවන් වෙන සර් කෙනෙක් ළඟට යන්න. ඒ විදිහට කරන්න. ඉතින් මම නම් හිතන්නේ ඔයාලට පළවෙනි තැනින්ම ඕඩර් එක සමහරට හම්බෙන්නේ නැති වෙයි. ඉතින් 10%ක් වගේ තමයි chance එක තියෙනවා. ඔයාලට 90ක් තියෙනවා කොහොමද මේක හරියන්න. ඉතින් ගොඩක් අය මේ ක්‍රමෙන් තමයි හරියන්නේ. ඉතින් ඔයාලා මේ විදිහට ගිහිල්ලා ඊළඟ සත් එකක් කතා කරනවා. කොහොමද ඔයාලට ඕඩර් එකක් අනිවාර්යෙන් හම්බ වෙනවා. ඉතින් මේ විදිහට තමයි කොහොම අපි ඕඩර් එකක් ගන්න. ඉතින් මම ඔයාලට සරලව කියලා දුන්නේ ඉක්මනටම මේකේ රහස් ටිකක් මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් ඉක්මනටම කියලා දුන්නේ ඔයාලට මේ වීඩියෝ දිග්ගැසෙන නිසා ඔයාලට වැඩි වෙලා බලන්න අමාරු නිසා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයාලට වංචාකාර මිනිසුන්ට අහු වෙන්න පුළුවන් ඔයාලට සමහර විට. ඒ කියන්නේ සමහරට වගේ ඕඩර්ස් කරන සල්ලි නොගෙන ඉන්න පුළුවන්. ඔයාගේ දේවල් හොරකම් කරන්න පුළුවන්. ඩිසයින්ස්. ඉතින් මේ වගේ මිනිසුන්ට අහු වෙන්න පුළුවන්. ඉතින් උතර මට කියන්න තියෙන්නේ වෙල්කම් ටු සොසයිටි. ඉතින් ඒක තමයි සමාජයේ හැටි. දැනගෙන හරියට ජීවත් වෙන්න. ඉතින් ඔයාලට උඩ කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කාගෙන්වත්. ඉතින් ඔයාලට දෙන්නේ 3 දෙනේ මේ විදිහට අහුවේ. ඉතින් බහුතරේ නම් එහෙම නැහැ. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් මේ දිගට වැඩ කරගෙන යන්න. කෙනෙක් දෙන්නේ මෙහෙම වුණා කියලා මේක අතාරලා යන්න එපා. මං කියනවා try කරලා බලන්න. try කරලා ගොඩ යන ගේමක් ගහගන්න. ඉතින් එහෙනම් මොකද වෙන්නේ වීඩියෝ එක ගැන අදාරන් ආවේ කොහොමද අපි අපේ ජොබ් එකෙන් පළවෙනි ඕඩර් එක ගන්න කියලා. ඉතින් වීඩියෝ එක වටිනවා නම් වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරන්න. මොකද තුනනම් කාටද ෂෙයා කරන්න. ඉතින් මොකද ජොබ් නැතුව ගොඩක් අය ඉන්නවා. ඒ වගේම තමන්ගේ ඔන්ලයින් ස්ටෝර් එකක් පටන් ගන්න ඔන්ලයින් ස්ටෝර් එක නන්නතර ලයින් ඕඩර්ස් නැති කට්ටිය ඉතින් යාළුවන්ට ෂෙයා කරන්න. මොකද යාළුවන්ට ගොඩක් වටින දෙයක් වෙයි මේ වීඩියෝ එක. ඒ වගේම මගේ channel එක subscribe කරලා මටත් උදව්වක් කරන්න. ඉතින් මේ වගේ කරොත් තමයි මටත් දිගට වීඩියෝස් ගේන්න ආස හිතෙන්නේ. ඒ වගේම මගේ අදහස මේ වීඩියෝ එක ගැන පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරලා එකතු වෙන්න. අපි තව වීඩියෝ කමෙන්ට් වලට සුබම සුබ දවසක්. thank you මේ වීඩියෝ එක බැලුවට.